දෙවැනි වාර විභාගයට තව දවස් කීයක් තියෙනවද? පාඩම් කරලා ඉවරද? මොකුත්ම මතක නැද්ද? බය වෙන්න එපා. ඔයා 7, 8, 9, 10, 11 මොන ශ්‍රේණියේ හිටියත් මේ වීඩියෝ එකේ මම කියන රහස් පියවර හතර හරියටම කළොත් ඔයාගේ වාර විභාගය අනිවාර්යයෙන්ම සුපිරියටම ගොඩ දාගන්න පුළුවන්. වීඩියෝ එක අන්තිම වෙනකම්ම බලන්න. ඔයාලත් මේ ක්‍රම ටික අද ඉඳන්ම පාවිච්චි කරලා විභාගයේ සුපිරියටම ගොඩ දාගන්න. ඔයාලට තව මොන වගේ විෂයන් වලද ප්‍රශ්න පත්‍ර ඕනේ කියලා පල්ලෙහායින් කොමෙන්ට් එකක් දාන්න. අපේ SL Quiz Test channel එක සබ්ස්ක්‍රයිබර්ස්ලා 140 සීමාවට ගෙනත් දීපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. තවමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැන්ම එකතු වෙන්න. හැමෝටම එක්සෑම් එකට good luck..